හොඳයි ඉතින් කොහොමද 2023 මම ප්‍රොඩක්ට් 3ක් ඕඩර් කරා AliExpress එකෙන්. ඒ ප්‍රොඩක්ට්ස් 3 දවස් සති 3ක් වගේ ඇතුළත මට හම්බුණා. හැබැයි මට ඒ ටික අන්බොක්ස් කරන්න බැරි වුණා. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගෙනාපු නැති හින්දා මම 2024 මගේ පළවෙනි වීඩියෝ එක විදිහට ඒ ටික අන්බොක්ස් කරන්න තමයි යන්නේ. ඔන්න ප්‍රොඩක්ට් එකක් හම්බුණා. හරි. ඊට පස්සේ දැන් මේකේ තියෙන්නේ නම් බොක්ස් එක දාපු එකක් තියෙනවා. ඊට පස්සේ තවත් මොන හරි එකක් තියෙනවා. තව පොඩි අයිටම් එකකුත් තියෙනවා. දැන් මටත් මතක වෙලා තියෙන්නේ මොනවද මම ඕඩර් කරේ කියලා. පැකේජ් එක නම් මෙන්න මේ විදිහට තමයි අවිල්ල තියෙන්නේ. මේක ඉතින් කොහමද දැකලා ඇති AliExpress එකෙන් සාමාන්‍ය ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරාම මේ වගේ තමයි එන්නේ. මේක තිබුණෙත් අර 213යි වගේ ගානකට. අපි මේක අයින් කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. දැන් මම මේක මේ රියල් ටයිම් ඔයාලට පේන්නම අන්බොක්ස් කරන්න යන්නේ. ඔයාලට ඉතින් බලා ගන්න පුළුවන් AliExpress එකෙන් අලුතෙන් ඕඩර් දාන කෙනෙක්ට උනත් කොහොමද ඕඩර් එකක් ආවට පස්සේ තියෙන්නේ කියලා. මේක මේ විදිහට කපා ගන්නවා. හරි. ඔන්න AliExpress කියලා ගහලම තියෙනවා මේකේ. මේ පැත්තේ තියෙනවා. ඔන්න ඔහම තමයි AliExpress එකෙන් ප්‍රොඩක්ට් කීපයක් ඕඩර් කරාට පස්සේ පැකේජ් එක එන්නේ. හරි. ඔන්න දැන් මම මේකේ තියෙන එකින් එක එළියට ගන්න යන්නේ. මුලින්ම අපි ගමු මේ පොඩි අයිටම් එක. හරි. මේක මම ගොඩක් කාලයක් ගන්න බලන් හිටපු අයිටම් එකක්. මේකෙන් කරන්න පුළුවන් ඔයාගාව කාර් එකක් තියෙනවා නම් ඒ කාර් එකේ Bluetooth connection එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ අයිටම් එක යූස් කරලා ඔයයි කාර් එකේ තියෙන setup එකට Bluetooth access දෙන්න. ඊට පස්සේ ඔයාගේ mobile phone එකට connect කරලා calls ගන්න. ඒ වගේ දේවල් ගොඩක් වැඩ ගන්න පුළුවන් පොඩි simple item එකක්. ඒක මම ඔයාලට සම්පූර්ණම මේක වෙනුවෙන්ම වීඩියෝ එකක් වෙනම අරන් ඉන්නම්. අපි දැනට බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ චූටි ගැජට් එකක් පැන ක්ලිප් එකක් වගේ. ඊට පස්සේ ඒත් එක්ක මේ ජැක් එකක් තියෙනවා. මේ වගේ USB charging cable එකක් තියෙනවා. ඒකේ මේ වගේ පොඩි simple පොඩි කැටලොග් එකක් තියෙනවා. ඔන්න එච්චරයි මේකේ තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි මේක පැත්තකින් තියලා ඊළඟට බලමු. ඇත්තට මේ අයිටම් එක මම මේ නිකන් ලෝකල් ෂොප් එකකින් ගන්න එක රුපියල් මං හිතන්නේ 1000කට කිට්ටු ගාණක් වුණා මේක. මෙහින් ගන්න යද්දි මම නිකන් ඒක පර්චේස් කරේ නෑ. මොකද මම මේකේ තිබ්බ හින්දා AliExpress එකෙන් මම ඒක ගත්තා. හරි. ඊළඟ අයිටම් එක බලමු අපි දැන්. ඊළඟට මම ගන්නම් මේක නිකන් 700ගේ තෑගි මල්ලා දිනවා. මේක වටින කෙනත් බලන් ඉන්න ඇති වීඩියෝ එක. ඔන්න කියපු විදිහට ඇවිල්ලා තිනවා අයිටම්ස් ටික. ඩැමේජ් වෙලා එහෙම නෑ. මේක හෙඩිමේට දාලා තිබ්බේ මේ බෑග් එක. හැබැයි අයිටම් ටික නම් මුකුත්ම වෙලා නෑ. ඒකත් එකින් එක මම පෙන්නන්න. මෙන්න එකක්. හරි. ඊළඟ එක මෙන්න සුදු පාට එකක් තියෙනවා. මෙන්න බ්ලැක් එක. කලර්ස් තුනකින් තියෙනවා. මේ ටිකටත් අර ගානම තමයි. මම ප්‍රයිස් එක මේ වැඩි මෙන්ෂන් කරන්න නැහැ. ප්‍රයිස් ඉතින් කේක් කාලේ එක වෙනස් වෙනවා. මේ ඔෆර්ස් තියෙනවා තමයි කේක් ගණන් වලට එන්නේ. මට ඕනුනේ මේ ප්‍රොඩක්ට්ස් ටික වලට පෙන්නන්න. මේක සාමාන්‍යයෙන් බිල්ඩ් ක්වොලිටි එක ගත්තොත් හොඳයි. ප්‍රශ්නයක් නැහැ නෝමල්. මේ වගේ සන්ග්ලාස් එකක්. ඊට පස්සේ මේකත් normal ඒ quality එකෙම තියෙන sunglass එකක්. හැබැයි මේවා branded නන් නෙමෙයි. but okay. මේක polarize කියලා check කරලා බලමු. polarize නම් මෙහෙම හරවද්දී color වෙනස් වෙන්න ඕනේ. polarize නම් නෙමෙයි. මේ දෙක normal. හරි. ඔන්න. ඒ ටිකත් හරි. ඊට පස්සේ මම ගිනාවේ මේක නම් විශේෂ අයිටම් එකක්. තේ බොන්න කැමති කට්ටියට සුපිරි ගැජට් එකක් මේක නම්. මේක better coffee drinks today කියලා තියෙනවා. ඔන්න වගේ සුපිරිම භාණ්ඩයක්. මේකට නම් වෙන වීඩියෝ එකක් ගේන්නම් වටිනවා. තේ බොන කට්ටියට coffee fans ලට නියමයි.
මම මේක ලොකු විස්තරයක් කරන්නද මේකත් මම ඔයාලට අන්බොක්ස් කරලා පෙන්නන්නම් මේ විදිහට. මේකෙත් මේ වගේ පොඩි පේපර් වර්ක්ස් ටිකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ බීටර් ගැජට් එක තියෙනවා. පොඩි දෙයක් කියන්න ඕනේ. ඇත්තටම මම ඔය කලින් ගෙනාපු වීඩියෝස් වල ගොඩක් දේවල් මම try කරලා බලලා එහෙම තමයි මේ වීඩියෝස් අරන් ආවේ. මේක තමයි මේ ෆස්ට් ටයිම් මම මේ වගේම පැකේජ් එකක් කෙලින්ම අන්බොක්ස් කරලා රියල් ටයිම් ඔයාලට පෙන්වන එක. ඉතින් මේ තියෙන්නේ ඔය පැකේජ් ටික ආපු විදිහ මේ වගේ ගැජට් එකක්. මේක මොකද්ද මේකනේ කීකිය හිටි. මේක ඇවිල්ලා මේ කොෆි ටී මික්සර් එකක්. මේක පොඩි බීටර් එකක් කිව්වොත් හරි. මේකේ තියෙනවා ඉතින් මෙන්න මේ වගේ පොඩි ස්ප්‍රින් එකක් වගේ එකක් දාලා තියෙනවා. මේ වගේ කූරක් තියෙනවා. මේක මෙතන ගලවලා තිබි දැන් මම ෆික්ස් කරා මේකට. ඊට පස්සේ මෙතන පොඩි බටන් එකක් තියෙනවා. ආය තියෙන්නේ මේකට ඩබල් A බැටරි දෙකක් දාන්න ඕනේ. ඩබල් A බැටරි දෙකකින් තමයි මේක වැඩ කරන්නේ. ඊට පස්සේ බැටරි දෙක දාලා මේක මේ ලොක් කරලා මේක ප්‍රෙස් කරද්දි මේ මෝටර එක කරගෙන. එතකොට මේ අපි තේ එකක් අතින් හදනකොට සාමාන්‍ය මික්ස් වෙන එක ටිකක් එච්චර ෂුවර් නැහැ. සමහරවිට ඒ මික්ස් වෙන එකෙත් ඒ ටී එකේ තියෙන ටේස්ට් එක වෙනස් වෙන්න පුළුවන්. මේ වගේ අයිටම් එකක් තිබ්බනම් සුපිරි තේ එකක් හදා ගන්න පුළුවන්. අපි ඉස්සරහට තේ එකකුත් හදලා බලමු. දැනට ඔච්චරයි අන්බොක්ස් කරේ අයිටම්ස් ටික මෙන්න මේ ටික ඔයාලට පෙන්නන්න. ඉතින් තව ගැජට්ස් ගොඩක් තියෙනවා ඔයාලට පෙන්නන්න. දිගටම රැඳිලා ඉන්න නිපුන් ජයසේන YouTube channel එකත් එක්ක මේ වගේ cool tech gadgets එතකොට ටෙක්නොලොජි ගැන අලුත් දේවල් වීඩියෝස් ඉස්සරහට අරන් එනවා. මට ගිය අවුරුද්දේ ටිකක් ගොඩක් මැත්තර බිසි වුණා. ඒ හින්දා මට වීඩියෝස් අරන් එන්න බැරි වුණා. ඔයාලට පුළුවන් ඔය කලින් channel එකේ වීඩියෝස් බලපු කෙනෙක් නම් ඔයාලා දන්නවා මම කරන්නේ මේ වගේ ගැජමැටික්ස් වීඩියෝ. ඕන කෙනෙක්ට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් බජට් එකට සෙට් වෙන ගැජට් වගේ දේවල්. එතකොට ප්‍රපයා කරනේවා ඊට අමතරව ටෙක් ගැන හැම දෙයක් වගේම ඕල් රවුන්ඩ් මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේ මේ වගේ ගැජට්ස් ඔයාලට පෙන්නනවා. ඒ දේවල් තමයි මම කරන්නේ. ඔයාලට channel එකට අලුත් කෙනෙක් නම් ඔයත් පල්ලෙහා තියෙන රොත් පාට subscribe බටන් එක click කරලා නිපුන් ජයසේන YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට කම්පියුටර් repairing පැත්ත, tour printers ඒ වගේ දේවල් ඔයාලට මගේ shorts වලට ගිහිල්ලා බලුවොත් ඒව බලන්න පුළුවන්. ඊට අමතරව motor bike repairing ඒ ගැනත් මම ඉස්සරහට තව ගොඩක් වීඩියෝස් අරන් එනවා. මේ අවුරුද්දේ මම හිතන් ඉන්නවා කලින් අවුරුද්දට වඩා වීඩියෝස් ගොඩක් ඔයාලට ගෙනල්ලා දෙන්න. ඔයාලට ගොඩක් දේවල් උගන්වන්න. මම දන්න දේවල් ඔයාලට සමහරවිට කියලා දෙනවා. ඉතින් මේ හැම දෙයකටම ඔයා මගෙත් එක්ක එකතු වෙන්න ඕනේ. ඔයාලට කරන්න තියෙන පල්ලෙහා subscribe බටන් එක click කරලා නිපුන් ජයසේන YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ ඇති මේ වගේ ගැජමැටික් කැලි වැලි වලට කැමති RC car විශේෂයෙන්ම මාත් කැමති ඒ වගේ දේවල් බලන්න කැමති කට්ටිය ඇති. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. එතකොට ඒගොල්ලොන්ගේ දැනුමට දෙයක් එකතු වෙනවා. සාමාන්‍යයෙන් අර අපි දන්න දෙයක් තව කෙනෙක්ට කියලා දෙන එකත් වටින දෙයක්. ඉතින් ඔයාගේ යාළුවෙක් ඉන්නවනම් එයාටත් ඒ දේ කියලා දෙන්න. ඔයාලට පුළුවන් උදව්වක් විදිහට මේ වීඩියෝ එක එයාට share කරන්න. එතකොට එයාත් මේ වීඩියෝ බලයි. ඉතින් අපි ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලමු. අපි මේ ගැන කතා කරමු. ඔයාලට මොන හරි මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා මේක ගන්න විදිය කොහොමද? ඒ වගේ දේවල් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මගේ වීඩියෝස් හැම එකටම comment කරන හැම කෙනෙක්ටම මම comment එකක් දාලා උදව්වක් කරනවා. මට තියෙන දැනුම මම ඔයාලට බෙදලා දෙනවා. ඒ වගේම මම දැනගන්න කැමති මම නම් තේ බොන්න කැමති. ඔයාලා තේ බොන්න කැමතිද කියලා. ඉතින් coffee fansලා tea fansලා ඉන්නවනම් පල්ලෙහා ටී කප් එක කමෙන්ට් එකක් දාගෙන මෙන්ෂන් කරන් යන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ටී එකකුත් හදලා බලමු. මේ මැෂින් එකෙන් තව ගැජට් ගොඩක් තියෙනවා. වීඩියෝ එක පොඩ්ඩක් ඕඩර් එක වෙනස් වෙන්න පුළුවන්. ඊළඟ ගැජට්ස් එක එන්න පුළුවන්. නැත්නම් ටී එක එන්න පුළුවන්. අපි මොකක් හරි වෙන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකම් මම ගිහිල්ලා එන්න පරිස්සමින් ඉන්න. සුබ දවසක්.